මේ වීඩියෝ එකකින් මම කතා කරන්නේ මෙන්න මේ විදිහට සුදු පාට කතිරයක් හදාගන්නේ කොහොමද කියන එක. ඉතින් ඔයාලා වීඩියෝ එක හොඳින් බැලුවොත් ඒක ඉතාම පහසු දෙයක්. මුලින්ම අපි මෙන්න මේ විදිහට සුදු පාට කතිරයක් මේ පැත්තේ සුදු පාට තියෙන පැත්තේ සුදු පාට මැද පීස් එක තියෙන පැත්තේ සුදු පාට කතිරය හදාගන්න එක තමයි කරන්නේ. ඒකට මුලින්ම කරන්නේ මේ සුදු පාට පැත්තට ප්‍රතිවිරුද්ධ පැත්ත මේ විදිහට උඩට හරවගෙන තියා ගන්නවා. මේ පැත්තේ මේ කහ පාට කොටුව වටේට සුදු කොටු 4ක් ගේන එක තමයි මුලින්ම කරන්නේ. දැන් එක කොටුවක් මෙතන කෙලින්ම ඇවිල්ලා තියෙනවා. ඊළඟට මෙහෙම කැටේ කරකෝ අනික් කොටු 4ත් අනික් කොටු 3ත් අරගන්න ඕනේ. එක කොටුවක් මම අරගත්තා. ඔන්න මම තව කොටුවක් ගත්තා. දැන් කොටු 3ක් හරි. තව එක කොටුවයි ඉතිරි වෙන්නේ. ඔන්න ඒ කොටුවත් හරි. දැන් මේ සුදු පාටත් එක්කලා අනිත් පැත්තේ තියෙන පාට මෙතන තැඹිලි. අන්නේ තැඹිලි පාටක් ගලපන එක තමයි ඊළඟට කරන්නේ. මේක මෙහෙමම තියෙද්දි මේ යට ලේයර්ස් දෙක කරකවලා මෙතෙන්ට තැඹිලි පාට කොටුවක් අරගත්තා. දැන් කෙලින්ම මේ දකුණු පැත්තේ තියෙන ලේයර් එක මම අනිත් පැත්ත හරවනවා මෙහෙම. එතකොට අංශක 180ක් අනිත් පැත්ත හරවන්න ඕනේ. එතකොට මේ සුදු කොටුව ළඟට සුදු කොටුව ආවා. දැන් මෙතන සුදු කොටුව ළඟ තියෙන්නේ කොළ පාට. ඒකට ගැළපිලාම තියෙනවා. එහෙනම් මේ ලේයර් එක මෙහෙම අනිත් පැත්ත හැරෙවුවා. මෙතන සුදු කොටුවත් පුටු පාටත් එක්කලා තියෙන නිල් පාට. දෙන්න නිල් පාට අරගෙන එන්න ඕන. මේක අනිත් පැත්ත හැරෙවුවා. මේ රතු පාටත් එක්කලා තියෙන සුදුත් එක්කලා තියෙන රතු පාට ගලපන්න ඕන. ඔන්න මේ ලේයර් එක අනිත් පැත්ත හැරෙවුවා. දැන් අපේ සුදු පාට කතිරේ හැදිලා තියෙන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් බලමු අපි දෙවෙනි පියවර අපි කොහොමද කරන්නේ කියලා.